මේක තමයි ඩ්‍රයිවිං පදනම. රයිට්? මොකද පළවෙනිට කරන්න ඕන? A නිරීක්ෂණය කරන්න ඕන. රයිට්. දෙක තීරණය කරන්න ඕන. තුන ක්‍රියාත්මක කරන්න. මේක තමයි ඩ්‍රයිවිං කියන්නේ. රයිට්? එවනම් අපි වැඩේ පටන් ගමු නේද? වැඩේ පටන් ගමු. කට්ටිය සියල්ලම මම ආදරයෙන් සාදරයෙන් පිළිගන්නවා ඩ්‍රයිවිව් ඇකඩමි වෙනුවෙන්. ඊළඟ එක. මේ මාර්ග සංඥාවෙන් දැක්වෙන්නේ. වේග සීමාව. ඒ කියන්නේ සාමාන්‍ය වේගය නෙවෙයි. සාමාන්‍ය වේගයක් නැහැ අපිට එහෙම කියන්න බෑ මේ වේගයෙන් යන්න ඕන කියලා. වේග සීමාව වේගය පාලනය කරන්න අපිට දෙන දෙකයි නේ. වේගය පාලනය කරන්නයි ඩිරෙක්ෂන් එක කන්ට්‍රෝල් කරන්නයි. වම් දකුණට හරවන ස්පීඩ් එකනේ කරන්න පුළුවන්. වම් දකුණට හැරෙන්න වෙන උඩ පල්ලේ හරවන්න පුළුවන්. දෙකයි කරන්න පුළුවන්. වම් දකුණ විතරයි. හැබැයි අපි රීඩිරෙක්ෂන් නොකර යුතු දෙකක් තියෙනවා. මොකද මම එකක් කිව්වේ. එකක් කිව්වකද වම් දකුණ අඩලවා ගැනීම. ඒක රීඩිරෙක්ෂන් නොකරම යුතු දෙයක්. තව එකක් තියෙනවා. දරුණු මේක. දරුණු මේ මොකද? රීඩිරෙක්ෂන් නොකර යුතු දරුණුම වැරද්ද. බ්‍රේක් එක වෙනුවට මොකද? බ්‍රේක් එක වෙනුවට ඇක්සලරේටරේ පෑගීම. මොකද ප්‍රාර්ථනා කරන්න ඕන රීඩිරෙක්ෂන් ලයිසන්ස් ගත්තාන් පස්සේ. ඔය ලොකු බලාපොරොත්තු නැතුව පොඩි ප්‍රාර්ථනාවක් කරන්න. මොකද මේ ප්‍රාර්ථනාව? මගේ ජීවිත කාලය තුළ බ්‍රේක් එක වෙනුවට ඇක්සලරේටරේ පෑ නොගේවා. පෑගෙන් එපා කියලා ප්‍රාර්ථනා කරන්නයි. එහෙම ප්‍රාර්ථනා කරොත් හොඳයි. රයිට්? ඒක ප්‍රාර්ථනාව දිගටම තියාගන්න. රයිට්? හරිනේ? දැන් කියනකොට පෑන කිලිට වේග සීමාව තමයි තියෙන්නේ. ඔයගොල්ලෝ වේග සීමාවක් දන්නවද? එක එක වාහනට යන්න ඕන වේග සීමාවක් දන්නවද? ද්විත්වකාරී වාහන. ඒ කියන්නේ ඩුවල් පර්පස් වාහන. නේද? ඉතින් 3 wheel, bike ඒ වගේ තියෙන වාහන නේ. right. එක එක වාහන වල තියෙනවා. මෝටර් කාර් කියන්නේ ඔටෝ මැනුවල් දෙකම නේ. ද්විත්වකාරී වාහන කියන්නේ ඩුවල් පර්පස් වාහන බඩු ගෙනියන්න පුළුවන්. පැසෙන්ජර්ස් ගෙනියන්න පුළුවන්. ද්විත්වකාරී වාහන කියන්නේ ඒක. අනිත් එක මෝටර් සයිකල්. ඒ තුනම එක පන්තියටයි තියෙන්නේ. මෝටර් සයිකල්, මෝටර් කාර්, මෝටර් වෑන්. ඒක ආසන 9ට වඩා තියෙන අය. ආසන 9කට වඩා අඩුවෙන් තියෙන තමයි ද්විත්වකාරී වාහන වල තියෙන්නේ. ඊට වඩා වැඩි නම් ඒක අනිත් ගානේට තියෙනවා. කීයද වේග සීමාව? නගරයේ සහ නගරයේ පිට. නගර සීමාව කීය තුල කීයද ඒක? නාගරික ප්‍රදේශ තුල. 60 කිලෝමීටර් 50යි. නගරයේ පිට 70යි. පංචකරය ගන්න පුළුවන් 70 වේගෙට විතරයි. නේද? 70ට කියන ප්‍රශ්න නැහැ ආරක්ෂිතව විතරයි. හැබැයි වේගය තීරණය කරන්නේ නිරීක්ෂණය කරලා. පාරට ගැළපෙන වේගය රිදුරා විසින් තීරණය කළා යුතුය. ඒක තීරණ ගන්න ඕන තමන්ගේ ශක්තිය වෙන. රයිට්? තීරණ ශක්තිය නිරීක්ෂණය කරලා ඉවරලා. රයිට්? හරි? ඊට පස්සේ ගත්තොත් මෝටර් කෝච් 3 wheel වලට කියන වේග සීමාව 3 wheel වලට කියන වේග සීමාව නගරේ සහ නගරයෙන් පිට. ඒ රිදුරෝනේ තියෙන්නේ නේද? ඉස්සරහට ලියුම් පස්සේ ට්‍රේනින් වල ඉන්න රිදුරේ ඉන්නේ. 60 කිලෝමීටර කියන 3 wheel එක. ඇඩ කිලෝමීටර් 40යි. කීයද? 40යි. දැන් ළඟදී මම අපි ට්‍රයල් පෙන්නන්න ගියාන් පස්සේ එක්කෙනෙක් අහුවා වගේ ප්‍රශ්නයක්. දැන් මොකද මිනිහ වේගය අඩු කරන්නේ නැහැ. එයාට කිව්වා වේගෙන් යන්න බෑ ස්ලෝ කරන්න කියලා. හරි අකමැති වේගෙන් යන්න පුරුදු මිනිස්සු අඩු කරන්නේ නැහැ. දෙවොමිය කිව්වත් අඩු කරන්නේ නැහැ. දෙවොමිය මොකද කරන්නේ? වාහන දෙන්නේ නැහැ. වේගයට යන්න පුරුදු මිනිහා වේගය අඩු කරන්නේ නැහැ. ඒකෙන් මොකද වෙන්නේ? Tamanne වාහන පැදවීමේ අවස්ථාව අහිමි කර ගන්නවා. මොකද ප්‍රදේශීය යන අය විතරයි වාහන දෙවොමියෝ දෙන්නේ. පිටපිට දෙනෙක් අහන්න ඕනේ ආයතන වලත් එහෙමයි. නිසා ඒක වේගය යන්න පුළුවන් සීමාව දැනගෙන ඉන්න ඕනේ හැබැයි. ඒතර ත්‍රිවිල් එකේ 40යි ඕන තැනක ලොරි වලට ඔය කොටස් තුන තමයි බෙදෙන්නේ. අර මෝටර රථ ත්‍රිවිල් ගත්තොත් ත්‍රිවිල් රථ ඉඩම් වාහන කරනවා. ඔව් ට්‍රැක්ටර්, බැකෝ, JCB ඒ කොහොමද? ඉඩම් වාහන. ඒකට පැය කිලෝමීටර් 40ක් යන්න පුළුවන්. right? ඊට පස්සේ ලොරි වලට තමයි 50යි 60යි. ලොරි වලට 50යි 60යි. right. ඔන්න තමයි කිව්වේ 4 වෙනි බස් සම්බන්ධයේ වේග සීමාවන්. හරි. ඒතර අවම වේග සීමාවක් නැහැ. දැන් හයිවේ එක්ස්ප්‍රස් වේගය කීයද? එක්ස්ප්‍රස් එකේ වේගය කීයද? 100යි. ඒක 100ට අඩුවෙන් යන්න බැරිද? ඔව්. උපරිම සීමාව විතරයි කියන්න පුළුවන්. අඩු අවම සීමාව කියන්න බෑ. ඒකෙත් කියනවා වහින වෙලාවට පැය කිලෝමීටර් 80 දක්වා අඩු කරන්න. අර මුදල් කියන දේ යනකොට මොකද කියන්නේ? දැන් 80 දක්වා අඩු කරන්න තව ටිකක් ගියන් පස්සේ 60 දක්වා අඩු කරන්න දැන් 40 දක්වා අඩු කරන්න කියන්න ඕනේ නැත්නම් අපි මිනිස්සු අඩු කරන්නේ නෑ. ඒක තමයි තියෙන ප්‍රශ්නේ. right?
හරි ඊළඟ එක බලමු. සාහතුරු මාර්ග සංඥාවෙන් දැක්වෙන්නේ මේක. නැවැත්වීම හා කැටවීම තහනම්. නැවැත්වන්න බෑ, පටවන්න බෑ. උගුරු මතකයි මේක තව එකක් තියෙනවානේ. දැන් මේක ගත්තොත් නැවැත්වීම හා පැටවීමනේ තහනම්. right. දැන් ඕට මේක නැවැත්වීම මේ දෙවෙනි එකනේ. මේක නැවැත්වීම තහනම්. මේක නැවැත්වීමත් බෑ, පැටවීමත් බෑ. මේක තහනම් මේක දෙකම. මේකේ පැටවීම පුළුවන්. නැවැත්වීම තහනම්. පැටවීම කරන්න ප්‍රශ්නයක් නේද? මට නම් ප්‍රශ්නයක් මේක කියනකොට. අරගෙන නැවැත්වීම පැටවීම දෙකම තහනම්. අරගෙන නවත්තන්න තහනම්. පටවන්න තහනමක් නෑ. එහෙම නේද? එහෙම නෙවෙයිද නැත්නම් මම වැරදිද? නවත්තන්න නැතුව කොහොමද පටවන්නේ? දැන් ප්‍රශ්නයක් කියලා දෙන්නවනේ. මොකද්ද මේ ප්‍රශ්නේ එතකොට? මොකද්ද ප්‍රශ්නේ? අපි පටවන දැන් හරස් විදි වල තියෙන හරස් විදි වල මේව ගහලා තියෙනවා. පළවෙනි හරස් විදි දෙවෙනි හරස් විදි වඩුම ලොරිනේ යන්නේ. තොග වාසයෙන් ක්‍රියාත්මක වෙන තමයි හරස් විදි වල තියෙන්නේ. එතන මොකද්ද කියලා තියෙන්නේ මේ? ඔය පටවන්න පුළුවන්. මොන වෙලාවද? ඩ්‍රයිවර් ඉන්න ඕන ඇතුලේ. ඩ්‍රයිවර් ඉන්න ඕනේ. අපි සීමිත වෙලාවක් දෙනවා. ගෝලේ තමයි පටවන්න ඕන. ඩ්‍රයිවර් ස්ටාර්ට් බහැලා යන්න බැරි. නැත්නම් තැබීම තහනම්. පටවන්න බෑ ඒක. බස් එකකටත් පුළුවන් මේක දෙන්න. බස් එකේ ඩ්‍රයිවර් බහින්නේ නැහැ පටවන්න. නේද? ගෝලයනේ පටවන්නේ. එතකොට ගෝලේ පුළුවන්. ඒතර පැහැදිලි නේද? රයිට්. ඒතර ඔයගොල්ලෝ දැනගන්න ඕනේ මේක. නැත්නම් ඔයගොල්ලෝ කොළඹ එහෙම යන්න කිව්වොත් ලොරියක් කරලා ගෙනුනොත් අයියෝ ඕකේ බඩු පටවන්න බෑනේ. බඩු පටවන්න පුළුවන් ඩ්‍රයිවර් ඇතුලේ ඉන්න ඕනේ ස්ටාර්ට් එකේ තියාගෙන. රයිට්. පැහැදිලි? රයිට්. ඊළඟ එක. මොකද තා වැදගත් ඒකට එනවා. කලර් ලයිට්ස්. නේද? මාර්ග දැන් මේක පැති 8ක් තියෙනවා. මම කිව්වද පැති 8ක් බලන් තියෙනවා කියලා. රිදුරේ කරන පස්සේ පැති 8ක් පිළිබඳ අවධානය යොමු කරන්න ඕනේ. මොනවද මේ පැති 8? පළවෙනි එක තමයි කෙලින්ම ඉස්සරහා බලන්න ඕන. රිදුරා ඉඳගෙන ඉන්න විදිහට කෙලින්ම ඉස්සරහා බලන්න ඕන. ඒක අනිත් එක රියදුරු කණ්ණාඩිය. ඒ කියන්නේ ඒක තමයි සුපර් මිරර් එක. ඒකේ කෙලින් පිටිපස්ස බලන්න ඕන. ඊට පස්සේ තියෙනවා සයිඩ් මිරර්ස් දෙකක් තියෙනවා. දකුණු පැත්තේ මිරර් එකෙන් පේන්නේ පිටිපස්ස. කෙලින් පිටිපස්ස තමයි පේන්නේ. මොකද මිරර් එකකින් පේන්නේ සරල රේඛීව. ඒක හරි ලේසි. වාහනයක් කෙලින් කරගෙන යන්න ඉතාම පහසු වෙන මේ මිරර්ස් දෙක. නිසා දකුණු පැත්ත පිටිපස්ස බලන්න ඕන. ඒ වගේම වම් පැත්තේ සයිඩ් මිරර් එකෙන් වම් පැත්ත පිටිපස්ස පේනවා. ඕක තමයි ප්‍රධාන හතර. ගොඩක් අය කියන්නේ මෙන්න මේ හතර තමයි තියෙනවා කියලා. ඒතර මේ හතරට අමතරව වම් පැත්ත පිටිපස්ස බලන වගේම වම් පැත්ත ඉස්සරහා බලන්න ඕන. ඒ වගේම දකුණු පැත්ත පිටිපස්ස වගේම දකුණු පැත්ත ඉස්සරහා බලන්න ඕන. ඒතර 4යි 2යි 6යි. ඒතර අනිත් දෙක තමයි බිම සහ උඩ. බිම මොනවද තියෙන්නේ? බිම තමයි තියෙන්නේ රෝඩ් මාක් තියෙන්නේ. ඒ කියන්නේ ඩබල් ලීරි, සිංගල් ලීරි, පදිකමාරු, ස්පීඩ් බ්‍රේකර්ස්, හම්පර්ස්, වලවල් කාණු ඔක්කොම තියෙන්නේ බිම. එහෙමනම් බිම බලන්නත් ඕන. අනිත් එක තමයි උඩ. උඩ තමයි මාර්ග සංඥා තියෙන්නේ. මාර්ග සංඥා තියෙනවා. ඊට අමතරව කලර් ලයිට්ස් තියෙනවා. අන්නේ 8 පිළිබඳව අපි සැලකිල්ල අනිවාර්යයෙන්ම දැක්විය යුතුයි. ඊට අමතරව තියෙනවා ඕගොල්ලෝ ආධුනිකයෙක් නිසා මේ මට්ටමට අපි උගන්වනවා. නමුත් මම ඩ්‍රයිවිං ලයිසන් ගනිපු අයටත් උගන්වන එක කරනවා. එතකොට තව තියෙනවා බ්ලයින්ඩ් ස්පොට්. ඒ කියන්නේ අපිට මේ මිරර්ස් එකට පේන්නේ නැති ඒරියා එකක් පේනවා. අන්න ඒව වෙනම අපි උගන්වනවා. අර 8 ප්‍රධානයි. ඕගොල්ලෝ වැඩිදුර මේ ඩ්‍රයිවිං කියන්නේ මෙතනින් අවසන් වෙන්නේ නැහැ. තවදුරටත් ඉගෙන ගන්නකොට අපි උගන්වනවා තව නොපෙනෙන දිශා අපිට ගොඩාක් තියෙනවා. ඒ ගැන අවධානය යොමු කරන්න ඕගොල්ලෝ ඇඩ්වාන්ස් ඩ්‍රයිවිං වලට යන්න ඕන. Driveview Academy offers professional driver education and training in all kinds of automatic and manual vehicles. Our program is designed to educate and improve a driver's knowledge of current road safety rules and regulations. We highly encourage having a life skill of being a safe, confident, and competent driver on the road. All lessons are taught individually in a safe environment with a fully accredited, patient male driving instructor dedicated to help you enjoy driving. We individually cater each lesson to your strengths and weaknesses, so you are experienced to drive in all conditions and environments. Our aim is not only to help you pass your driving test, but also to teach and support you in learning to drive the right way, the first time around. Contact us via mobile 0777323573.
රතු වාහන ඇති මාර්ගයක ඊළඟට දැල්ලන වර්ණය කොහමද? රතු පාට දැල්ලා දින. පාට කීයක් තියෙනවද? 3යි. මොනවද පාට 3? රතු, කහ, පොළ. රතු පාටින් මොකද කියන්නේ? නවතා තබන්න. නවතා තබාගෙන නවතලා ඉන්න ඕන. රයිට්. කහ පාටින් සූදානම් වෙන්න. සූදානම් මොකටද? යන්නද නවත්තන්න දෙකක් තියෙනවනේ. මේ පැත්තේ යන්න මේ පැත්තේ යන්න මේ පැත්තේ නවත්තන්න. මොකටද සූදානම් වෙන්න ඕන? යන්න. ඔයගොල්ලොත් එහෙම තමයිනේ. ලයිසන්ස් ගන්න ඉන්නොත් යන්නව තමයි. අද ලයිසන්ස් ගන්න ගියොත් මේ ගන්න ඉන්න අයත් කියනවා යන්න සූදානම් වෙන්න ඕන. අපේ මිනිස්සුන්ට යන්න සූදානම් වෙන්න කියන්න ඕනද? දැන් රතු එකෙත් යන්න තමයි. අද ගියේ බලන්න කලර් ලයිට් එකේ. රයිට්. මේ ළඟදී පොලිසියෙන් අල්ලනකොට මේ අහනවා රාලහාමි. ඔයා රතු ලයිට් එක තියෙන්නේ දැම්මේ. ඔව් රාලහාමි දැම්ම රතු ලයිට් එක දැම්මේ. ඒක ඔගේ තහනම් නේද දාන්න? ඔව් තහනම්. ඔව් තහනම්. එහෙනම් දැම්මේ? රාලහාමි ඉන්නෝ දැක්කේ. මේ දැක්කේ දැම්මේ ඇයි? රාලහාමි ඉන්නෝ දැකලා නැහැ. නැත්නම් මිනිහ දාන්නෝ නීතිය ඔක්කොම. රයිට්? ඊට දඩේ කීයද? 1500. කාලා වරක් වනේ. දවසෙන් පඩිය අර 3000 කට හම්බ වෙන සාමාන්‍ය ගෙදරට අවමන්ටි දැන් ඔය වීලිලා නම් මනන් කරට තමයි කෙනෙක් හම්බ වෙන්නේ. නැත්නම් ලොකු වාහන නම් ප්‍රයිම් ඕවර් ලොරි අර මන ලොකු වාහන දෙනවා. ඒ වාහන වලට මයිසූර් පාස් පාඩිය විතර ගන්න දෙන්න. ටික බලන්න ඇඩ්වර්ටයිස්මන්ට් එක බලන්න ටිකක් බැලුවේ. මොකද ගාමන්ට් වලට යන්නේ ඇඩ්වර්ටයිස්මන්ට් දැක්කම. ගාමන්ට් වලට යන උදාසෙන් දාන්න යන අය 18 ගෙන යන අය 21 වගේ යන අය කීයක් වෙයිද ගන්න? රුපියල් ලක්ෂය පැනලා 150,000 මාසයක් පඩිය. ඒ ලොකු වාහනේට ඕන පෞසර් අමායන අය. ඔයගොල්ලෝ දැන් ඩ්‍රිවිල් එක ගත්තම ජීවිතේ ඔක්කොම හරි කියලා. ගැටලා කොහොම කරන්න පුළුවන් නේ? ඊට වඩා හම්බ කරන්න ක්‍රම තියෙනවා. ඔයගොල්ලෝ ඩ්‍රිවිල් එක කොට වෙලා ගෙදර ළඟට වෙලා ඩ්‍රිවිල් එක ගාගෙන රයලොත් නැහැ. යන්දා සේප් වෙනවා කොහොමද ගානනවා. තව කරන්න දේවල් ගොඩක් තියෙනවා. රයිට් හරි. එතකොට කහපාටින් කියන එක කතා කරා. කහපාටින් මොකද මේ කහපාට ගැන තමයි කියන්නේ කියලා ගොඩක් දේවල් කිව්වේ නේ. කහපාටේ ඩේන්ජර්. මේ අනතුරු නැගීමේ නේ. අනතුරු කහපාටින් කියන්නේ ලොකු කතන්දර තියෙනවා ඒකේ. රයිට්. එතකොට ඊට පස්සේ කහපාටින් කියන අනතුරු ඇඟවීමේ කියන්නේ සූදානම් වෙන්න. මොකටද සූදානම් වෙන්න ඕන? තවත් යන්න කියන වචනේ පාවිච්චි කරන්න. මේ මොකටද සූදානම් වෙන්නේ? නතර කරන්න. මොකටද? නතර කරන්න සූදානම්. කොළපාටින් කියන්නේ මොකද්ද? කොළපාටින් කියන්නේ මොකද්ද? ඔකේ හරි. ගන්න. පහයි කියන්නේ තාම හරියට දන්නේ නෑ. මේ කියන්නේ ආර්විනීති හරියට දන්නේ නැත්තම් බය නැතුව කියනවා. රයිට්. අයිය කියනවා 62 අයිය කියන්නේ 62. අයිය කියන්නේ රතවාහන නැවති හැසිරීමේ ආලෝක සංඥා මගින් මන්සන්දිය පාලනය කරු ලැබේ නම් මාර්ග බෙදී යන ස්ථානයේදී යම් බාධකයක් හේතුවෙන් එම ස්ථානයේ ඔබට පිටවිය නොහැකිව තිබේ නම් කොළපාට සංඥාව වැඩි තිබියේදී ඉදිරියට ගමන් නොකරන්න මාවල කියන්නේ. දැන් වාජුවේ කොළපාට වෙනවා යන්න පුළුවන් කියනවා මේ පොතේ කියනවා නේද? කොළපාට සංඥාව වැඩි ඉදිරියට ගමන් මම කිව්වේ නැද්ද මොකද? නැත්තම් මං හැදුවා කියලා කියනවනේ. මේ කොමුකුත් කබලා නෑ මේ කියන්නේ මේ බොල්ලන් දෙපාර තුලින් තමයි ගහලා තියෙන්නේ. කියන්නේ කොළපාට වැඩිදී ගමන් නොකරන්න කියලා තමයි තියෙන්නේ. එහෙනම් අපිට කොළපාට වැටුනොත් ගමන් කරන්න බෑ. ගමන් කරන්න පුළුවන් මොකද මොන වෙලාවටද? මාර්ගය පැහැදිලි නම් විතරයි. මොන මතක තියාගන්න. මාර්ගය පැහැදිලි නැත්නම් කොළපාට වැටුනට පිටිපස්සේ නම් ඕන් කරන්න එපා ලයිසන්ස් ගන්නවද? ඒ මනුස්සයෙක් යන්න බැරි නම් එයා යන්න විදියක් නෑ. අපිට ආච්චි කෙනෙක් පිටින් ඉන්නේ පාර මාරුනවා කියලා නේ. කොළපාට වෙනවා කියලා යට දුවන්න පුළුවන්ද ආච්චිට? නෑ. එයා යනකම් ඉන්නෝනේ යට කරන් යන්න. දැන් සමහර කෙනෙක් ඕන් කරලා යනකොට හිතන්නේ වටපිටක් බලන්නේ ලොක්ක වගේ. මම ඕන් ගියා නිසා තමයි ඌ ගත්තේ කියලා. ඌ ගත්තේ ඇයි? අර පාර පාදාව ඉවරනකම් හිටිය නිසා. රයිට්. ඒ නිසා ඕන් එහෙම ගන්න යන්න එපා. ඕන් වල රයිට්. හරි. ඕන් ලංකාවේ වැඩි කියන්නේ සමාන තියෙන්නේ. පිටරට ආයෙ ඉඳලා එන අය වාහන නැග්ග වෙලේ ඉඳලා බයිනවා. බයිනේ අපි ලංකාවේ ඩ්‍රයිවිං හොඳ නැහැ. හරි. ඉතින් ඩ්‍රයිවිං එක තමයි ප්‍රශ්න. මොකද වෙලා තියෙන්නේ අපේ මිනිස්සු අර එක්කෙනෙක් වැරද්දක් කරොත් ඒ වැරද්ද නොකර ඉන්න නෙවෙයි බලන්නේ. නේද? ඌ කරා නම් අපිට මොකද ජනාධිපති කරා නම්
අගමැතිට මොකද? අගමැති කරා නම් ඇමතිවරුන්ට මොකද? එහෙනම් අපේ ප්‍රින්සිපල් කරා නම් ගුරුවරුන්ට මොකද? ගුරුවරයෙක් කරා නම් තමයිට මොකද බැරි? අපි ආයේ හිතන්නේ නේ එක්කෙනෙක් පැන්නනා මේ පොලි වඩාගෙන දැන් මම හොඳින් ඉන්න ඕනේ කියලා හිතන්නේ නෑ ඌ කරා මමත් කරනවා. අපි ගුරු දෙලා තියෙන ඒවනේ අල්ලපු ගෙදර දැන් අපේ ලංකාවේම නේ ලයිට් ගියන් පස්සේ ඉස්සරහම මොකද කරන්නේ? ලංකාවේ ඉතින් බලන්න අල්ලපු ගෙදර ලයිට් තියෙනවා. ජපානයේ මොකද කරනවා කියන්නේ? ඉලෙක්ට්‍රික් බෝඩ් කෝල් කරලා කියනවා ලයිට් ගියා. මොකද බලන්නේ කියලා right? ඒක අපි පුරුදු කරලා අපේ ඇටිටියුඩ් සැදලා තියෙන්නේ නේද? මේක හදාන්න පුළුවන්ද මේක? මේක කමාරුයි. පරම්පරා කීයක් යනවද? ඇටිටියුඩ් සෙරාසින පරම්පරා කීයක් යනවද කියලා? පරම්පරා 3යි. පරම්පරා 3ක් යන්න ඕන. අපි තාම වාහන මොනද වාහන පදවන්නේ නැහැනේ. තාම මොකද කරන්නේ අපි වාහන? වාහන මොනද කරන්නේ? වාහන පදවන්නේ නැහැනේ. අපි වචන මොකද කියන්නේ? මොකද කියන්නේ? වාහන එලවනවා. එලෙව මොනවද? ආරද්ද. දැන් ඉන්නෝනේ එයා එහෙම අපි කරත්ත දැක්කුල් එක කට්ටිය නේ. අපි කරත්තේම දැක්කුවා. මේ කරුණාදිත්‍ය කරත්ත දැක්කුවා ඉන්න අවල් තියෙනවානේ. අනිත් ඒවා කරත්තේම දැකලා නැහැ. ඒවත් දැක්කත් පන්නෑ. අරහද එලවනවා. තාම අපි වාහන පදවන්නේ දැන් මම කියන්නේ තාම මොකද මගේ පරම්පරාව තාම අර පරම්පරාවේ තමයි ඉන්නේ. මගේ ජීවිතේ දෙවෙනි එක තියෙන තව එකක් කියලා එහාට ගමන් තමයි වාහන පදවන්න පටන් ගන්න. කොළපාටි කියන්නේ කතා කරේ කොළපාටි නතර ගන්න දෙයක් නෙවෙයි මොකද වෙන්නේ නතර. පාර සුදුසුනා යන්න තමයි තියෙන්නේ. එහෙනම් මේක අහන ප්‍රශ්නේ දැන් උත්තර දෙන්න පුළුවන් වෙනවා. හරිනේ? මේකෙන් අහන්න මොකද්ද? ඊළඟට දැල්වෙන වර්ණය කුමක්ද කියලා අහන්න. රතු පාට. ඊට පස්සේ දැල්වෙන වර්ණය කුමක්ද කියලා අහන්න. මොකද්ද උත්තරේ? වෙන්නේ තේරලා නෑ. කහ පාට දෙන්න පත් වුණා මොකද ඊළඟට දැල්වෙන්නේ? කහ පාට දැල්ලුවොත් ඊට පාට දැල්වෙන කහ වර්ණය කිව්වම මොකද්ද? රතු. දැන් එයා කියනවා කහ පාට දැල්ලා ඊට පස්සේ ආපහු රතු පාට දීලා ආපහු කහ පාට දැල්වෙනවා. ඒතර ආපහු රතුනේ පැත්තේ ගොළ පාට පත් වෙන එකක් නැහැ. රතු පාට තියෙද්දි මොකද වෙන්නේ? රතු පාට තියෙද්දි කහ පාට පත් වෙනවා. කාට දෙකම තියෙනවා. කප්පර 3ක් විතර තිබිලා දෙකම ඕෆ් වෙලා කොළ පාට පත් වෙනවා. කොළ පාට තනිකරයක් විතර පත් වෙන්නේ නැත. තනිකරයක් විතර පත් වෙන්නේ කහ පාට විතරක් තුනක් පත් වෙන්නේ අනිවාර්යයෙන් මොකද්ද? තනිකරයක් කහ පාට විතරක් තිබ්බොත් අනිවාර්යයෙන් පත් වෙන්නේ මොකද්ද? රතු. එහෙනම් කොළ පාට තනිකරයක් විතර පත් වෙන්නේ නැහැනේ. රතු තියෙද්දි කහ පාට පත් වෙලා දෙකම ඕෆ් වෙලා කොළ පාට පත් වෙනවා. එහෙනම් මේකේ උත්තරේ මොකද්ද? රතු පාට තියෙන ඊට පස්සේ පත් වෙන කලර් දෙක. රතු සහ කහ. උත්තරේ රතු සහ කහ දෙවෙනි උත්තරේ.